Tech Universe SL. සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් එකකට. ඉතින් ඔන්න අද ගෙනාව වීඩියෝ එක තමයි ප්‍රීමියර් ප්‍රෝ එකේ 3 වෙනි එපිසෝඩ් එක. මම එපිසෝඩ් දෙකම මේ වෙද්දි channel එකට දාලා තියෙන්නේ. ඔයාලා ගිහලා බලන්න පුළුවන් ඒ එපිසෝඩ් දෙක. අද මම ගෙනාවේ 3 වෙනි එපිසෝඩ් එක. ඉතින් 3 වෙනි එපිසෝඩ් එකේ මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ වීඩියෝ ට්‍රාන්සිෂන් කියන ඔප්ෂන් එක ගැන. මොකද්ද මේ වීඩියෝ ට්‍රාන්සිෂන් කියන ඔප්ෂන් එකකින් වෙන්නේ. ඉතින් මෙන්න මේ වීඩියෝ ට්‍රාන්සිෂන් ඔප්ෂන් එකකින් වෙන්නේ ඔයාලට මෙතන පේනවා ඇති මම ඔයාලට පෙන්නන්නම්. මෙතන තියෙනවා ඔයාලට පේනවා ඇති වීඩියෝ ට්‍රාන්සිෂන් කියලා. ඉතින් මෙතන වීඩියෝ ට්‍රාන්සිෂන් එකේ ඔයාලා එෆෙක්ට් බාර් එකේ තමයි මේ ට්‍රාන්සිෂන් කියන එක තියෙන ප්‍රීමියර් ප්‍රෝ වල. ඉතින් එතන යටින් ඔප්ෂන් ටික ඒකේ කොටස් තියෙනවා මෙන්න මේ විදිහට 3D motion dislow කියලා තියෙනවා, additive dislow කියලා තියෙනවා, prox dislow කියලා තියෙනවා, deep to black කියලා තියෙනවා, deep to light කියලා ගොඩක් ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ ට්‍රාන්සිෂන් එකකින් වෙන්නේ වීඩියෝ දෙකක් එකට කරලා ඒක මැදට ඉෆෙක්ට් එකක් දාන එක තමයි මේකෙන් වෙන්නේ. ඉතින් මම ඔයාලට අද පෙන්නන්නම් කොහොමද මේ වීඩියෝ ට්‍රාන්සිෂන් එක මෙන්න මේ වීඩියෝ දෙකක් අතරට ඇඩ් කරගන්නේ කොහොමද කියලා අද මම පෙන්නන්න. ඔයාලට මෙන්න මේ මෙතන සර්ච් බාර් එකේ කියන්නේ මෙන්න මේ ඉෆෙක්ට් බාර් එකේ වීඩියෝ ට්‍රාන්සිෂන් කියන එක නැත්තම් ඔයාලට පුළුවන් මෙතන වීඩියෝ ට්‍රාන්සිෂන් කියලා සර්ච් කරලා ඒක ගන්න. ඉතින් මගේ එකේ මම සර්ච් කරලාම වීඩියෝ ට්‍රාන්සිෂන් කියන එක මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම පෙන්නන්නම් කොහොමද වීඩියෝ දෙකක් මැදට මෙන්න මේ වීඩියෝ ට්‍රාන්සිෂන් එක ඇඩ් කරගන්නේ කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු කොහොමද මේක ඇඩ් කරගන්නේ කියලා බලන්න. ඉතින් ඉස්සෙල්ලා මම මෙන්න මේ විදිහට වීඩියෝ දෙකක් ඇඩ් කරගන්නවා. මම මෙන්න මේ විදිහට වීඩියෝ දෙකක් ඇඩ් කරගන්නවා. මම ඔයාලට කියන්නේ බේසික් දේවල් ටික මම ඔයාලට පළවෙනි එපිසෝඩ් එකකින් දීලා ඇති. ගිහිල්ලා බලන්න කොහොමද වීඩියෝ ප්‍රීමියර් ප්‍රෝ එකට දාගන්නේ. ඊට පස්සේ ප්‍රීමියර් ප්‍රෝ කේ බේසික් දේවල් ඔක්කොම ටික මම මේ එපිසෝඩ් එකකින් කියලා දීලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. මෙන්න මේවා තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඒක ගිහිල්ලා බලලා තුන්වෙනි එපිසෝඩ් එක බලන්න. හරි මං නිකන් ඔයාලට පෙන්නන්න ඕනේ ඉතින් වීඩියෝ දෙකක් ගත්තා. ඒ ගැන හිතන්න එපා පොඩ්ඩක් ගැලපෙන්නේ නැති වීඩියෝ දෙකක් තමයි ගත්තේ. කමන්නේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මෙන්න මේ මෙතන source කියන කලින් එපිසෝඩ් බලුවා නම් ඔයාලට තේරෙනවා ඇති. මෙන්න මේ source කියන එකට මම මේක ඇඩ් කරගන්නවා. ඇඩ් කරගෙන කැමති ගානක් මෙන්න මේ විදිහට අපි කියන්නේ කැමති තැනක් අපි මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඉතින් මෙන්න මේ සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ ලයින් එකට අතාරිනවා. එතකොට පේනවා ඇති මෙන්න මෙතෙන්ට ඒ වීඩියෝ එක වැටුණා. ඊට පස්සේ මම අනිත් වීඩියෝ එකත් මෙන්න මේ විදිහට source එකට ඇඩ් කරලා ඊට පස්සේ ඒකත් මම මෙන්න මේ විදිහට ඇඩ් කරගන්නවා. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන පළවෙනි වීඩියෝ එක මෙතන තියෙනවා දෙවෙනි වීඩියෝ එක. හරිද? ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙන්න මේ මෙතනින් ට්‍රාන්සිෂන් එකේ මේ dislow කියන එකේ තියෙන්නේ වීඩියෝ එකක් මැදට නිකන් black වගේ එකක් දාන්න පුළුවන්. මෙන්න මේ black effect එකක් මන්න මේ විදිහට දාගෙන ඇවිල්ලා මෙන්න මේ මැදට අතාරින්න. හොඳට බලාගන්න මෙන්න මේ මැදට අතාරින්න. දැන් බලන්න කොහොමද තියෙන්නේ කියලා. ඔයාලා පේනවා ඇති අන්න ඒ විදිහට ඉෆෙක්ට් එකක් එනවා. ඊට පස්සේ මම තව එකක් ඔයාලට ඇඩ් කරලා පෙන්නන්නම්. මෙන්න මේ ෆිල්ම් ඩිස්ලෝ කියන එක. එතකොට එෆෙක්ට් එකක් එනවා. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්න
මෙන්න මේ white කියන එක add කරලා අන්න ඒ විදිහට තමයි transition එක add කරගන්න. කැමති transition එකක් මෙන්න මේ විදිහට add කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වීඩියෝ එකක් අතරට නැතුව මෙන්න මේ විදිහට අකඩත් ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට All my friends are toxic. Friends, but it's not. All my friends are toxic. මට පේන්නේ නැති මෙන්න මේක තමයි අපි ඇඩ් කරගත්තේ. මම මේ ලයින් බාර් එක ලොකු කරලා වල පෙන්නුවේ. ඉතින් අන්න ඒ විදිහට තමයි වීඩියෝ එකේ ට්‍රාන්සිෂන් එකක් වීඩියෝ දෙකක් අතරට ඒ වගේම වීඩියෝ එකකින් තව වීඩියෝ එකට වෙනස් වෙද්දි ඒ කියන්නේ වීඩියෝ එකෙන් තව වීඩියෝ එකට වෙනස් වෙද්දි ඉෆෙක්ට් එකක් දාන්න එක වීඩියෝ එක ඒ කියන්නේ වීඩියෝ එකේ ක්‍රියේටිව් එක තියෙනවනේ. එතකොට අන්න ඒකට තමයි මෙන්න මේ වීඩියෝ ට්‍රාන්සිෂන් කියන්නේ. ඔයාලට තියෙන්නේ ඉෆෙක්ට් බාර් එකට ගිහිල්ලා සර්ච් කරන වීඩියෝ ට්‍රාන්සිෂන් කියලා. ඊට පස්සේ මෙතනින් ඔප්ෂන් ටික වැටෙනවා. ඒ ටික ඇදලා දාන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එකට. මෙන්න මේ වීඩියෝ එක ලයින් බාර් එකට ඇදලා දාන්න තියෙන්නේ. එතකොට දැන් ඔයාලට පුළුවන් මේකේ කියන්නේ මෙතනින් ඔයාලට පුළුවන් තව මේ කියන්නේ ඉෆෙක්ට් වල මෙන්න මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට ගිහිල්ලා මෙන්න මේ ක්ලික් කරපුවාම මෙතනින් ඔයාලට පුළුවන් අවශ්‍ය ගානට හදාගන්න ස්ටාර්ට් එක එන්ඩ් එක හදාගන්න පුළුවන්. ඒ වගේම show actual source කියන එක දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේ ඒකිනුත් අපිට සෙටිං හදාගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට කාලය දාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙන වීඩියෝ ට්‍රාන්සිෂන් ගැන එන තුන්වෙනි එපිසෝඩ් එක ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු. හතරවෙනි එපිසෝඩ් එකෙන් subscribe කරලා තියාගන්න channel එක දිගටම වීඩියෝ මම මේ වගේ සීරීස් එකක්ම ගෙනවා ප්‍රීමියර් පෝ වල. එහෙනම් හතරවෙනි එපිසෝඩ් එකෙන් හම්බෙමු. අදට සුබ දවසක්. subscribe කරලා තියාගන්න. එහෙනම් අදට සුබ දවසක්.